සුබ දවසක් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා TUBI එකේ YouTube channel එකකින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් යන්නේ ඔයාලට අද මම මේ වීඩියෝ එකකින් අරගෙන ඇවිල්ලා තියෙන්නේ කොහොමද ඔයාලගේ මොබයිල් එකෙන්ම zip file එක හදලා ඒ zip file එක mediafire upload කරන්න කියලා. ඉතින් මේක අපි පාවිච්චි කරන්නේ ඔයාලා ගාව තියෙන මොබයිල් එක. අපි එහෙනම් වැඩි කතා නැතුව දැන් යමු වීඩියෝ එකට. හැබැයි ඊට කලින් පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා notification bell එකත් ඕල් දාගත්තොත් තමයි අපි දාන අලුත් වීඩියෝස් වලට notification එක කරා ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව දැන්ම යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම මෙන්න මේ RAR කියන ඇප්ලිකේෂන් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඔයාලා ඒක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට දැන් මෙතන මෙන්න මේ තියෙන ෆයිල් වලින් ඕනම ෆයිල් එකකට ගිහිල්ලා ඔයාලට දාන්න ඕන ඩොකියුමන්ට්ස්, වීඩියෝස්, ෆොටෝස් මෙතනින් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතනින් මෙන්න මේ වගේ මේ වීඩියෝ ක්ලිප්ස් කියන ෆෝල්ඩර් එක ඇතුළට යනවා. ඒකේ තියෙන මෙන්න මේ ටික් මායික් උඩ ටච් කරොත් මේ ෆෝල්ඩර් එකේ ඇතුලේ තියෙන ඔක්කොම වීඩියෝස්, ෆොටෝස්, ඊට පස්සේ ඩොකියුමන්ට්ස් සේරම අපි ෆයිල් එකකට හරි RAR එකට හරි දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔන්න ඔය තියෙන වීඩියෝ ක්ලිප්ස් කියන නේම් එක උඩ එකපාරට ටච් කරොත් අපිට ඕන ඩොකියුමන්ට් එක විතරක් එතන ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙන්න මෙතන තියෙන මෙන්න මේ ලෝගෝ එක මෙතනට දාගන්නවා. මෙන්න මේ ලෝගෝ එක මම මෙතනට දාගන්නවා. මෙන්න මේ විදිහට දැන් මම මේ ටික් මාර්ක් ඔන් කරගන්නවා. දැන් මම මෙතනින් මෙන්න මේ විදිහට ටික් මාර්ක් ඔන් කරලා මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන් RARs කියලා. ඊට පස්සේ ඊට එහා පැත්තේ බලා ගන්න පුළුවන් මේ RAR app එකේ ලෝගෝ එකත් එක්ක ප්ලස් අයිකන් එකක් තියෙනවා. ඊට පස්සේ ඊට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් ඔයාලට RAR app එකේ ලෝගෝ එකත් එක්ක ඩවුන්ලෝඩ් අයිකන් එකක් වගේ එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට ෆ්ලෑෂ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තිත් තුනක් බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලට එක ඔප්ෂන් ගොඩක් ලබා දීලා තියෙනවා. ඊට පස්සේ අනිත් පැත්තේ තිත් තුනක් තියෙනවා. එතනින් ඔයාලට තවත් ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඉතින් යනවාට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ RAR app එකේ ලෝගෝ එකත් එක්ක මෙන්න මෙතන ප්ලස් අයිකන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරට ටච් කරලා පස්සේ ඔයාලට මෙතනින් zip file එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් තෝරගන්න ඕනේ ඔයාලගේ නමක්. දැන් ඔයාලා කැමති නමක් මෙතනට දාගන්න පුළුවන්. දැන් මම මෙතනින් මෙන්න මේ වගේ නමක් දාගන්නවා. ඉතින් යන්නේ දැන් මම මේ විදිහට මගේ zip file එකේ නම ගහලා ඉවරයි. ඊට පස්සේ දැන් ඔයාලට මෙන්න මෙතන මේ විදිහට ෆෝමැට් තුනක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් ඔයාලට මෙතනින් කැමති ෆෝමැට් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ වීඩියෝ එක හදාගන්න zip file එකක් හදන හැටි නිසා මම මෙතන මේ zip කියන ෆෝමැට් එක තෝරගන්නවා. ඒ විදිහට තෝරගත්තට පස්සේ ඔයාලට අන්න අතන අගට .zip කියලා වචනයක් වැටේවි. ඉතින් ඔයාලා මෙන්න මෙතන මේ ජෙනරල් කියන තැනින් උඩට බලනකොට මෙන්න මෙතන තව ඔයාලට ඔප්ෂන් ගණනාවක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට කැමති ඔප්ෂන් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් යනවා අපෝ මම මෙන්න මේ ජෙනරල් කියන ටැබ් එකේ මේ විදිහට ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන set password කියන බටන් එක. ඒක උඩ එකපාරට ටච් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔයාලට මෙන්න මෙතන මේ තියෙන type bar එකේ ඔයාලා මෙතෙන් type කරන්න ඕන ඔයාලා කැමති කට්ටියට හොයාගන්න අමාරු password එකක්. ඉතින් ඒක ඔයාලා කැමැත්ත තමයි. ඔයාලට ඕන මේකට password එකක් නොදින්නත් පුළුවන්. මම දැන් මෙතනින් මෙන්න මේ වගේ password එකක් ලබා දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ ඔයාලගේ password එක type කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන okay කියන බටන් එක එකපාරක් press කරන්න ඕනේ. ඒ විදිහට එකපාරක් press කරලා පස්සේ ඔයාලට මෙන්න මෙතනත් okay කියලා බටන් එක බලා ගන්න පුළුවන්. ඒක උඩ එකපාරක් touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ zip file එක නිකම්ම create වෙන බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතන okay කියන බටන් එක උඩ එකපාරක් press කරන්න. ඊට පස්සේ ඔයාලට load වෙන icon එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් මෙතන එම load වෙන icon එක බලා ගන්න පුළුවන් උනේ නැහැ. මොකද මේ ෆොටෝ එකක් විතර මේකට දාලා තියෙන්නේ. ඒ ෆොටෝ එකත් KB 50ක වගේ සුළු ප්‍රමාණයක් වෙන නිසා. දැන් අපි එක ෆයිල් වලට ගිහිල්ලා බැලුවොත් අපිට zip file එකට දාපු name එකත් එක්ක අපිට අලුත්
zip file එක බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදියට. ඉතින් දැන් මම මේ පරණ zip file එක මෙතන delete කරගන්නවා. ඉතින් දැන් ඔයාලට මෙන්න මේ වගේ zip file එකක් බලා ගන්න පුළුවන්. zip file එකේ link එක ගන්න නම් ඔයාලා මේක download කියන file එක ඇතුළට move කරන්න ඕනේ. මම දැන් මේ විදිහට ඒක download කියන file එක ඇතුළට මේ විදිහට move කරනවා. ඉතින් යෝනේ ඔයාලා zip file එක download කියන folder එකට move කරාට පස්සේ ඔයාලට download කියන folder එකකින් මේ zip file එක ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට download කියන folder එක ඇතුළට ගිහිල්ලා ඔයාලට අපි හදාගත්තු zip file එක පෙන්නන්නම්. ඉතින් ඔයාලනේ ඔයාලට මෙන්න මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන් අපි හදාගත්තු zip file එක. ඉතින් ඔයාලා දැන් මෙන්න මෙතන තියෙන මෙන්න මේ zip mediafire කියන application එක open කරගන්න ඕනේ. ඒක link එකත් මම පල්ලා description එකේම දාලා තියෙනවා. ඒක use කරන්න ඔයාලට internet connection එකක් ඕන වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි මේ mediafire කියන application එක open වුණාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මෙතනින් මේ අපි දැන් zip file එකක link එකක් ගන්න ඕන නිසා document කියන එක තෝරගන්න. ඉතින් ඔයාලට මෙතන video එකක් photo එකක් වගේ දෙයක් වුණත් upload කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන මේ upload icon එක උඩ එකපාරක් press කරාට පස්සේ ඔයාලගේ document එක හැම නැත්නම් අපි දැන් zip file එකක link එකක් ගන්න නිසා ඔයාලගේ zip file එක තෝරන්න වෙනවා. මම මේ විදිහට අපේ zip file එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩින් නම් පල්ලෙහාට ඇද්දට පස්සේ ඒක refresh වෙනවා. එහෙම ඔයාලා ටික වෙලාවක් කරන්න. එහෙමත් ඔයාලගේ zip file එක මෙතනට ආවෙන්නේ නැති වුණොත් ඔයාලා ආපහු සැරයක් ගිහිල්ලා ආපහු ඒ zip file එකම තෝරලා ආපහු තව පාරක් refresh කරන්න. එහෙම කරාට පස්සේ අනිවාර්යෙන්ම මෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ටික වෙලාවක් try කරලා බලන්න. එතකොට තමයි මේක හරියන්නේ. ඊට පස්සේ ඔයාලට මේක මෙහෙම touch කරගෙන හිටියාන් පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් share icon එක. අන්න ඒක ඒ විදිහට press කරන්න ඕනේ. ඒක press කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාලගේ share කරන්න එක එක තැන් පෙන්නනවා. ඔයාලා එතනින් media notepad එකට මේ විදිහට share කරන්න. එහෙම notepad එකට share කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට mediafire link එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා මේ mediafire link එක open කරොත් ඔයාලා යන්නේ කෙලින්ම mediafire website එකට. ඊට පස්සේ යාළුවනේ ඔයාලට zip file එක download කර ගැනීමේ හැකියාවක් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් අපි තවත් මේ වගේ වැදගත් වෙන tech video එකකින් හම්බ වෙමු. ඉතින් ඔයා මගේ channel එකට තාමත් අලුත් නම් දැන්ම subscribe කරලා notification bell එකත් all දාලා තියාගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් අපි තවත් මේ වගේ tech video එකකින් හම්බ වෙනතුරු ඔයාලට සියලු දාටම සුබ දවසක්.